හායි යාළුවනේ, ඔයා මේ දකින්නේ පසුගියදා බලංගොඩ දී හදිසි අනතුර නිසා ජීවිතයෙන් සමුගත්ත ලස්සන අහිංසක ආදරයක මේ මල්ලි නැති වෙලා තියෙන්නේ. ඒ මනීත මන්දින්නු කියන මේ මල්ලි තමයි ඒ හදිසි අනතුර නිසා නැති වෙලා තියෙන්නේ. ඒ මල්ලි එයාගේ ප්‍රේමවන්තිය ඒ ලබාගත් අවසාන ෆොටෝ තමයි, ඒ මිය යාමට පෙර ලබාගත් අවසාන ෆොටෝ තමයි ඔයා මේ දකින්නේ. බලන්න ඒ දෙන්න කොච්චර ආදරෙන් ඉඳලා තියෙනවද කියලා. බලන්න මිය යාමට පෙර දවස් ගානකට කලින් ලබාගත් අවසාන ෆොටෝ තමයි ඔයා මේ දකින්නේ. බලන්න කොච්චර අපි මේ මල්ලිට නිවන් සුව ප්‍රාර්ථනා කරමු. මතු උපදින ආත්මෙක මෙවැනි දෙයක් සිදු වෙන්න එපා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ නංගිට හිත හදාගන්න පුළුවන් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ මල්ලිට නිවන් සුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඔයාට හිතෙන දේ යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම කොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා මේක බලන මේ බයික් හෙමින් පැදපල්ලා. ජය වේවා.